සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයා මේ එකතු වෙලා ඉන්නේ SL Mobile Hacks YouTube channel එකත් එක්ක. ඉතින් අද ටිකක් හදිස්සියෙන් කරන වීඩියෝ එකක්. හේතුව මේ වෙන විට රටේ පවතින අයහපත් කාලගුණ තත්ත්වය හේතුවෙන් ඩයලොග් සමාගමෙන් ෆ්‍රී ඉන්ටර්නෙට් ලබා දීලා තියෙනවා. ඉතින් මේක හැම ඩයලොග් සිම් එකටම හම්බෙනවා. ඔටෝ හම්බෙන්නේ නෑ. මේක ප්‍රොමෝෂන් කෝඩ් එකක්. මේක ගහලා අපිට පුළුවන් ෆ්‍රී 1 GB data ගන්න. ඉතින් ඉක්මන් කරන්න, වැඩි දවස් නෑ, දවස් දෙක තුනක් වගේ තමා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු කොහොමද මේ data ගන්නෙ කියලා. මේක කරන්න මුලින්ම ඔයාගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට යන්න ඕනේ. මම මේ විදිහට මගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට යනවා. ගිහිල්ලා ඔයා ටයිප් කරන්න හැෂ් බිංදු දෙකයි හයයි හැෂ්. මේ විදිහට ටයිප් කරලා ඔයාගේ ඩයලොග් සිම් එකෙන් කෝලින් කරන්න. ඒ වගේම තමයි ඩයලොග් විතරක් නෙවෙයි, මේක ඩයලොග් එයාටෙල් මේ දෙකටම වැඩ. එතකොට ඔයාලගෙත් මේ විදිහට ලෝඩ් වෙයි. දැන් මගේ මේ වගේ මැසේජ් එකක් පෙන්නනවා. හේතුව මේ වෙද්දිත් මම මේ ඔෆර් එක ගත්ත හින්දා. ඔයත් මේ විදිහට ඩයල් කරලා බලන්න, අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකටත් 1 GB data ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආව ඔච්චර තමයි. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.